ඉතින් මගේ පිටිපස්සෙන් ඕගොල්ලන්ට පේන්නේ මේ UK වල තියෙන pet shop එකක්. අපි යමින් ගමන් තමයි දැක්කේ මේ හරි වටිනවා ඒක ඇතුළට ගියාම ඕගොල්ලෝ දැන් වීඩියෝ එකෙන් දකි. හරි ලස්සනයි මේ ඕගොල්ලෝ chance එකක් හම්බුනොත් ඇවිල්ලා බලන්න. මෙන්න බලන්නකෝ රැබ්බි. අනේ. ඉත පහයි. හතලිස් නමය. Rabbit, King Kong in there. Monkey, big monkey. May Balano go malu. Yes, that color. Ah, fish. Fish. මේ හරි ලස්සනයි. අපි දැන් දැක්කේ හැමෝම පොඩි මාළු. මේක බියුටිෆුල්. නම් ටිකක් ලොකුයි. අපි හැබැයි ඔයාලා නම් දන්නෙත් නෑ. මේ 49 කියලා තමයි තියෙන්නේ. ඒ මෙයාලා හිටිය මට පොඩි කාලේ. බේටිස්. අනේ මතක් කරවා. වෙන සාරි ගප්පි ඉන්න උඩ. වෙන සාරි ගප්පි. අපේ අම්මා මට මුලින්ම අරන් දුන්නේ සාරි ගප්පි. මේ බලන්නකෝ. කීයේද? 2.99. මේ ආලා තියදී අපේ පොඩි කාලේ. ආලා බලන්න. ඒගොල්ලෝ කියන්නේ මතක නෑ. මේ තියෙන ස්පෙන්ඩර්. මේ බලන්නකෝ. මාස දෙකම වෝල්ෆිෂ් 3.99. මේ ආලා මට පොඩි කාලේ මතකයි මේ. ලොකු එකේ කියලා. හැම ටැංක එකම මේ ෆයිට් එකනේ කියනවා නේද? සාමාන්‍ය වෙනම තනියම දාලා දේ එකට දාන්න බැහැ නේද? ඒක කොටා ගන්න හින්දා. මම ආසයි ඒ වුණාට මේ මෙයාට අපි පන්දිනේට ෆිෂ්ලු අරන් දෙන්න ඉන්නේ දැම්ම නෙවෙයි. මේ බෝල් ෆිෂ්. ආලු එකම් වෙලා. මේ බලන්න ගුමි පෙත්තෝ වගේ නිකන් මේගොල්ලෝ මේ ලයිව් ෆුඩ් කියලා කියන්නේ කියන්නේ මේගොල්ලෝ තමයි සත්තුන්ට දෙන කෑම. මේ මම හිතන්නේ මේ 9ට දෙන ඇයිද දන්නේ නැහැ නේ අර හිටියේ මේ මෙතන බබා 9 කියන්නේ උරගය මේ බලන්නකෝ මේ බලන් ඉන්නේ අපේ දිහා මේ තව අර සද්ද එනවා වන්දොන්ගේ වගේ නිකන් උගලට පේනවද පිඹුරා ඒක පවුම් 189 පිඹුරා කටු සෙක් වගේ ඉන්නේ මේයෝ ෆ්‍රීජ කරලා මේ ජම්බු මොයිස් ලාජ් මොයිස් කියන පේනවනේ සතුන්ට කන්න දෙන්න මිනිස් තින්නවා ඉබ්බෝ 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 ඉන්නවා ඉන්න නෑ මේ බලන් ඉන්නේ මේ 119 කැරපොත්තු තිකුණන්නේ ඉන්නවා 2.99 අර මිනිහංග වෙන්නවද එතන ඉන්නේ පණු ඔලට පේනවද දන්නවනේ උන්ටත් කල්ල දෙන්නට
උණ්ඩ ගන්න තමයි මම 10 වගේ මොනවද දාලා තියෙන්නේ මේ ඉබ්බ ඔයාලට පේනවද මේ 69 fish tank එක සුපර් හයි මේ ගිරව් ඒගොල්ලෝ කව ළඟට යන්න බෑ සද්ද ඇහෙනවා ලව් බර්ඩ්ස් ලා වගේ නේද 49 ඒ වගේ තැනක මේ ඔයගොල්ලන්ට පේනවද සත්තුන්ට අවශ්‍ය සියලුම දේ කෑම බීම ඉන්න හිටින්න ඉඳුන් හිටුන් නේද ඔක්කොම තියෙනවා ඔව් මාළු ටික දැක්කම නම් ආසෙ හිතුණා ඊට පස්සේ කන්න දෙන සත්තුන් දැක්කම දුක හිතුණා ඔව් බබාට අපි මාළුවෙක් තීමීට පස්සේ බලමු නේ